ශ්‍රී ලංකාවේ ජාතික නිවාස සංවර්ධන ක්‍රියාවලිය පිළිබඳ සකස් කෙරුණු ජාතික නිවාස ප්‍රතිපත්තිය එළබෙන මැයි මාස දෙවැනි දිනට යෙදෙන ජාතික නිවාස සංවර්ධිකාරියේ 40 වෙනි සංවත්සරයේ නිමිත්තෙන් කොළඹ බණ්ඩාරනායක අනුස්මරණ සම්මාන ශාලාවේ පැවැත්වෙන විශේෂ උත්සවයකදී අතිගරු ජනාධිපතිතුමන් සහ ගරු අග්‍රාමාත්‍යතුමන් වෙත පිරිනැමීම නිවාස ඉදිකිරීම හා සංස්කෘතික කටයුතු සමාත්‍ය ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමන් විසින් සිදු කර ලබනවා. මෙහිදී විශේෂත්වයන්නේ ජාතික නිවාස ප්‍රතිපත්තිය දැන් දශක ගණනාවක කාල පරිච්ඡේදයක් තුල සිට වරින් වර නිර්මාණය වීමින් සකස් වීමින් පවතුණු දෙයක්. වර්තමානයේදී සිද්ධ වෙන්නේ මේ ජාතික නිවාස ප්‍රතිපත්තිය දැනට රැස්ව පවස්නා නිවාස අවශ්‍යතාවය පිළිබඳ නිවැරදිව කරුණු කාරණා හඳුනා ගැනීම එය සමාජගත කිරීමයි.